මෙන්න ඉතින් මං ඔයාලට අද අරගෙන ඇවිල්ලා තියෙන සුපිරිම සුපිරි චාර්ජරයක්, Tensum charging accessories. Charging accessories වලට තමයි මේ දෙන්නේ. Made in China කියලා තියෙනවා. ඉතින් මම මේ චාර්ජර් එක ගෙන ගත්තේ Temu app එක හරහා. අපි බලමු එහෙනම් මේක අන්බොක්ස් කරලා මොන වගේද කියලා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට චාර්ජර් එක තියෙනවා. මෙන්න මේ විදිහට චාර්ජර් එක පේන්න තියෙනවා. මේක ගහලා තියෙනවා adapter smart charging 3.0 කියලා. ඒක එක පැත්තක විතර ගහලා තියෙන්නේ. ඉතින් මේ පැත්තේ ඔයාලට පේනවා ඇති පෝට් හතරක් තියෙනවා. ඉතාමත් හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා මේ චාර්ජර් එකේ. සාමාන්‍ය හොඳ බරකුත් තියෙනවා. අපි යමු දැන් බලන්න මේ චාර්ජර් එකෙන් මොනවද චාර්ජ් කරගන්න පුළුවන් ඩිවයිස් කියලා. ඔයාලට පේනවා ඇති මෙන්න මෙහෙම එයාලා කියලා තියෙනවා 4 in 1 USB A ports, portable design, perfect of traveling කියලා. ට්‍රැවලින් වගේ කරන අයට ඉතාමත් හොඳ චාර්ජර් එකක් කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා high quality and double USB charging කියලා. drop protection එකක් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන දාලා තියෙනවා මොන වගේ ඩිවයිස් ද මේකෙන් චාර්ජ් කරන්න පුළුවන් කියලා තියෙනවා. චාර්ජ් කරන්න පුළුවන් කියලා. කැමරා, ලැප්ටොප්, ඊට පස්සේ මොබයිල් ෆෝන්, ටැබ්ලට්, ඒ වගේම තමයි අපි රෙගියුලර් කොණ්ඩේ කපන්න ගන්න චාර්ජින් මැෂින් ඒවත් චාර්ජ් කරන්න පුළුවන් කියලා තියෙනවා. මේකේ කලර්ස් දෙකක් තියෙනවා, වයිට් එකයි බ්ලැක් එකයි. ඉතින් මං අරගත්තේ මෙන්න මේ බ්ලැක් එක. ඔයාලා ට්‍රැවල් කරන අය නම් එහෙම නැත්නම් එකපාර ඩිවයිස් දෙක තුනක් චාර්ජ් කරගන්න ඕන නම් චාර්ජර් දෙක තුනක් ගන්න ඕන නෑ. මෙන්න මේ වගේ තනි චාර්ජර් එකක් ගන්න. පෝට් හතරක් තියෙනවා 3.0. ඉතින් මම මේකෙන් චාර්ජ් කරලා බැලුවා. ඉතින් ඉතාමත් ඇත්තටම ෆාස්ට් චාර්ජින් එකක්. ඉතින් මේක හරහා ඔයාලා කැම් එක, ඊට පස්සේ හෙඩ්සෙට් එක, ලැප් එක, වොච් එක, ඉතින් මේ වගේ පොඩි පොඩි ඩිවයිස් ඉක්මනට චාර්ජ් කරගන්න පුළුවන්. හොඳ චාර්ජින් ස්පීඩ් එකක් තියෙනවා. මේ වගේ තවත් අලුත් වීඩියෝ එකක් අරන් එන්න බලාපොරොත්තු වෙන්. අදට මං ඔයාලගෙන් සමුගන්නවා. මගේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න.